අපි ආයෙත් ආවා ඔයාලට සුපිරි වීඩියෝ එකක් අරගෙන. අපි අද කරන්න යන්නේ මොකද්ද? දීලා මොකද්ද? හැංගි මුත්ත වගේ සෙල්ලම. ඒක හැංගි මුත්තම නෙවෙයි. ඒ වුණාට වෙනස් වෙනස් දෙයක් තියෙන්නේ. බලන්නකෝ ඔයාලා. හෙලෝ යාළුවනේ, අපි මෙන්න මේවා තමයි හංගන්නේ. අපේ නංගිගෙන් උස්සගත්ත බඩුවක්. ලේසි වෙන්නේ නෑ. අපි එහෙනම් බලමු. අම්මා තමයි හංගන්නේ. අන්තිම වලට ඔයාලට බලන්න පුළුවන් හොඳ විනා යන එක. බලාගෙන ඉන්න. හෙලෝ යාළුවනේ, ඔන්න ඉතින් අපි හැංගුවා. අපේ අම්මා තමයි හැංගුවේ. දැන් ඉතින් හෙවිල්ලක් තමයි තියෙන්නේ දියලා. දියලා හිතන්නේ කොහේ හරි වගේ ඇද්ද අපේ වත්තේ. ඉන්න ඔයාලට බොයිස් වත්ත වෙන්නලා ඉන්නම්කෝ. සෑහෙන්න ලොකුයි බොයිස්. ආයි ලේසියක් වෙන්නේ නෑ. දියලා හිතන්නේ කොහේ හරි අම්මා හංගලා ඇද්ද? මං දන්නේ නෑ. එහෙම දන්නේ නෑ කියන්න එපා. ඉතින් අපි කොහොම හරි මේක හොයාගන්න ඕනේ. හරි, අපි හොයමු දැන්. අපි හොයමු. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි හොයන්නයි යන්නේ. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න දැන් අපි යනවා. ඔයාලට පේනවා ඇති. අපි ලේසි වෙන්නේ නෑ බොයිස්. හරි. අර මේ මෙතන තියෙනවා. හරි තියෙනවා කියලා. පොල් ගටු මේ මෙතන තියෙනවා පොල් අතු ගොඩක්. බලමු මේක අස්සේ තියෙනවද කියලා. එතනත් නෑ බොයිස්, කරන්න දෙයක් නෑ. හෙලෝ ඒ දියල. ආ. දියල මං නම් කියන්නේ අපි බෙදිලා ගිහිල්ලා හොයමු. මම අර පැත්තේ හොයන්නම්, ඔයා මේ පැත්තේ හොයන්න. හා. හරි, ඔයා ඒ පැත්තට යන්න, මම මේ පැත්තට යන්න. ඔව් බොයිස්, ඔයාලට පේනවා ඇති අර. දියල අර එහෙ හොයනවා අර. අපිත් මේ හොයනවා බොයිස්. අවුලක් නෑ, අවුලක් නෑ. ඔව් යාළුවෝ බොයිස්, මට පේන්නේ නෑ තාම. බලමු. මෙහෙත් නෑ, කොහෙද ආවද මං? අතන කුණු ගොඩක් තියෙනවා බොයිස්. අපි ටක් ගාලා එතනට ගිහිල්ලා බලමු. යෝ බොයිස්. ඔව්, කුණු ගොඩක්. ඒ වත්තේ ලොකු වෙන්න බෑ. ඈ? වත්තේ ලොකු. ඔව් බොයිස්, මේ ලේසි වෙන්නේ නෑ. මාර ලොකු වත්තක් තියෙන්නේ මේ. අපි එහෙම පෙන්නන්න එපා. කරලා දී. ඕක දැන් කට් කරලා අර වැටෙන් අත දාන්න. හරි, බලමු. බලමු ෆ්‍රෙන්ඩ්ස්, තාම අපි කුණු ගොඩක් ඇවිස්සුවා. කුණු ගොඩත් මුකුත්ම නෑ. අපි ආයේ මේ පැත්තක් තියෙන කුණු ගොඩේ ඒ පැත්ත බලමු. ඔයාලට අවුස්සලා කියන්න තිබ්බද නැද්ද කියලා. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, එතනත් නෑ ෆ්‍රෙන්ඩ්ස්. අපි බලමු. හෙලෝ යාළුවනේ. හෙලෝ යාළුවනේ. මේ පැත්තෙත් නෑ වගේ නේ දියල. මේ පැත්තෙත් නෑ වගේ. මේ වගේ නම් මේ අපේ වත්ත. ලේසි නෑ. මේ දිගටම තියෙන අපේ වත්ත. මේ වත්තේ නම් අපි කවුරුත් හංගන්නේ නෑ හැබැයි. ඔව්. එන්න බලන්න දියල. අපි දැන් මේ පැත්තට යමු. අපේ අම්මත් කොහේ හංගලාද මන් දන්නේ. අනිත් පැත්තට ආපහු ඉක්මනට ඉක්මනට. අපේ අම්මා. වැට පේනවා. අපි කමක් නෑ බොයිස්. හරි කමක් නෑ බොයිස්. අපි හොයනවා බොයිස්. අපි සැලෙන්නේ නෑ බොයිස්. මෙතන තියෙනවද කියලා අපි බලමු. ඔව්, හැබැයි මෙතන අපේ අම්මා කුණු ගොඩක් දාලා තියෙනවා. බොයිස්, ඒක නෑ අපිට. අපි හිතන්නේ නෑ බොයිස් එතන නැති කියලා. දිහලා අර පැත්තේ බලමුකෝ අපි. තෑග්ග තෑග්ග. හෙලෝ බොයිස්, බලන්න ඔයාලට. ආයෙ දැන් කියන්න මොකටද? අපි මේකේ දින්න එක සුපිරි තෑග්ගක් ලෑස්ති කරලා තියෙන්නේ. ආ සුපිරිම තෑග්ග. මොකද්ද කියලා ඔයාලට වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් බලා ගන්න පුළුවන්. ඔන්න අපි දැන් බොයිස් කුණු ගොඩ උස්සන්න යන්නේ. හෙලෝ බොයිස්, සෑහෙන ලොකු කුණු ගොඩක් ඔයාලට පේනවා දිහලා අපි දිහලා දාගෙන හොයනවා. මෙහෙ නම් නෑ වගේ බොයිස්, තව ටිකක්. දිහලා බලමු බලන්න මෙහෙ. මෙහෙත් නෑ බොයිස්. මෙච්චර රස වෙන්න බෑ. බලමු. අපි මේ වටේම බලනවා බොයිස්. ඔව් දැන් අපි ඔව් බලමු අපිට බොයිස්. ගොඩක් මහන්සි. මහන්සි. දැන් නම් බෑ දිහලා. අම්බෝ ඇඟ බද දෙක රිදෙනවා. අපි දැන් අන්තිම චාන්ස් එක අනුව මෙතන හාරලා බලමු. අපි දැන් මේ අන්තිමට බලන්න නැත්තම් මේක අතහැරලා දානවා. ඒ දිහලා දිහලා ඒ දිහලා ඒ ඒ යස් බොයිස්, අපිට හම්බුණා බොයිස්. ජයග්‍රාහී ලෙස. යස් යස් බොයිස් යස්. දැක්කනේ බොයිස්. දැන් ඉතින් ටැග් මොකද්ද කියලා පාට තමයි යන්න තියෙන්නේ බොයිස්. අපි ඔයාලට ටැග් තියෙන තැනට ගිහිල්ලා ආයෙ සෙට් වෙමු. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, පේනවද? ලොකු එකකින් වහලා තියෙන අපිට ඇරලා තමයි බලන්න තියෙන්නේ බොයිස්. ඔන්න එහෙනම් දිහලා අන්බොක්ස් කරනවා. ඔයා හාවා අයින් කරන්න, මං මුට්ටි අයින් කරන්න. අයින් කරන්න දිහලා. ඔව් යාළුවනේ, හාවා අයින් වුණා අපිට ඉවසිල්ලක් නෑ යාළුවනේ. මොකද්ද මේ තෑග්ග කියලා බලන්න. අපි අනිවාර්යෙන් ඒක දැන් බලමු යාළුවනේ. ඔව් බලන්න යාළුවනේ. ඔන්න අපි අරින්න යන්නේ. හෙලෝ යාළුවනේ, ඔන්න බලන්න. අපි අරින්න යන්නේ. 1 2. 3. Oh friends, තිබ්බේ මොකද්ද? ෂිට්, අපේ මහන්සිය ඔක්කොම අපරාධේ. මොකද්ද මේ? මොකද්ද මේ? අයියෝ, අපි රට යාළුවනේ ලූණු ගෙඩියක්. ඒක සුදු ලූණු ගෙඩියක්. අයියෝ ෆ්‍රෙන්ඩ්ස්. අවුලක් නෑ, අවුලක් නෑ. අපි අපේ අම්මත් මාර වැඩ තමයි යාළුවනේ ෆ්‍රෙන්ඩ්ස් කරන්නේ. කමක් නෑ, කමක් නෑ, කමක් නෑ. ඊළඟ එකේ හම්බෙමු. ගිහලා එන්න. එහෙනම් යාළුවනේ. හෙලෝ යාළුවනේ, ඔන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකිනුත් හම්බෙමු.